සමගි ජන බලවේගය අද දින කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමේදීත් ඊට පෙර කළමනාකරණ කමිටු රැස්වීම් දෙකකදීත් ඒකමතික තීන්දුවකට එළඹුණා. එනම් සමගි ජන බලවේගයේ නායකත්වයෙන්, මූලිකත්වයෙන් සහ මෙහෙයවීමෙන් එක්සත් ජාතික පක්ෂයත් සමග පොදු වැඩපිළිවෙලකට, පොදු ක්‍රියාමාර්ගයකට දේශපාලනික වශයෙන් ප්‍රවේශ වන්නට ඒ උදෙසා ඒකමතික අනුමැතිය ලැබුණයි කියන එක මං කියන්නට කැමතියි. විශේෂයෙන්ම රටටත් ජනතාවටත් බලපාන කරුණු කාරණා පිළිබඳව ප්‍රශ්න ගැටලු වලට විසඳුම් ලබා දීම සහ උත්තර ලබා දීම පිළිබඳව ප්‍රායෝගික ජනතාවාදී ප්‍රගතිශීලී ජනහිතකාමී ප්‍රතිපත්තිමය එකඟතාවයන් මත අපි මේ ගමන සමගි ජන බලවේගයේ නායකත්වයෙන් එක්සත් ජාතික පක්ෂයත් සමග එකතු වෙමින් ඒකාබද්ධ වෙමින් අපේ අනන්‍යතාවයන් වෙන වෙනම රැකගනිමින් මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නට සූදානම් වී සිටිනවා. ඒ සඳහා පූර්ණ අනුමැතිය ඒකමතිකව ලැබුණයි කියන එක නැවත නැවතත් මම දැනුවත් කරන්නට කැමතියි.